ආයිබෝවන් හැම දෙනාටම අපේ කෝස් එකත් එක්ක එකතු වෙලා ඉන්න හැම දෙනාවම ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු මේ වෙබ් ඩෙවලොප්මන්ට් එහෙම නැත්නම් වෙබ්සයිට් නිර්මාණය මොකක්ද? එහෙම නැත්නම් ඇයි අපි මේක ඉගෙන ගන්න ඕනේ? මේකේ තියෙන වාසි මොනවද? මේකට අපි කාලය යොමු කළොත් ඉදිරියේදී අපිට මොකක් හරි වාසියක් තියනවාද? මොකද අපි යමක් කරන්න ඕන ඉදිරියේදී අපිට වාසියක් තියෙන එකක්. එහෙම නැතුව අපේ කාලය නිකම්ම කාලා දැම්මොත් ඒකෙන් ඇති වැඩක් නැහැ. අද වන විට තාක්ෂණයේ දියුණුවත් එක්ක ඉන්ටර්නෙට් එහෙම නැත්නම් වර්ල්ඩ් වයිඩ් වෙබ් එක පාවිච්චි කරන පිරිස දිනෙන් දින වැඩි වෙනවා. එතකොට මේ වර්ල්ඩ් වයිඩ් වෙබ් එකේ ඩේටා ස්ටෝර් කරලා තියන්නේ මෙන්න මේ වෙබ්සයිට්. එහෙම නැත්නම් වෙබ්සයිට් එකක් හරහා තමයි ස්ටෝර් කරලා තියෙන ඩේටා අපිට බලා ගන්න පුළුවන්. සර්වර් එක ස්ටෝර් කරලා තියෙන ඩේටා අපිට වෙබ්සයිට් එකක් හරහා තමයි රික්වෙස්ට් කරලා බලන්න පුළුවන් වෙන්නේ. අන්න ඒකයි මෙන්න මේ වෙබ්සයිට් කියන එකට අද ලෝකේ ලොකු තැනක් ලැබිලා තියෙන්නේ. මුලින්ම කියන්න ඕන මේ කෝස් එක මේ වෙබ් ඩෙවලොප්මන්ට් කෝස් එක නිකන් දෙන්න හේතුවක් තියෙනවා. ඔයගොල්ලෝ බලනවා ඇති ඇයි මේ මෙච්චර කියන හොඳ කෝස් එකක් මෙහෙම නිකන් දෙන්නේ කියලා. මෙහෙමයි අද ලංකාවේ වෙබ් ඩෙවලොප්මන්ට් එහෙම නැත්නම් වෙබ්සයිට් නිර්මාණකරණය ඉගෙන ගන්න අවශ්‍ය අය ඒ කියන්නේ ඕන කරන කට්ටිය ගොඩක් ඉන්නවා. කැමති අය ගොඩක් ඉන්නවා. නමුත් ඒක ඉගෙන ගන්න හරි තැනක් තියෙනවද කියන එක තමයි ප්‍රශ්නේ. මෙහෙමයි. සමහර විට තැන් කීපයක් තියෙන්න පුළුවන්. නමුත් ඒ තැන් වලට ගියාම ඒකට වැයවන මුදල ගැන හිතුවම ඒ තැනනොත් ඒ වැඩේ කරගන්න බැරි වෙන තත්වයක් උදා වෙලා තියෙනවා. මෙහෙම හිතමු. සමහර විට කෙනෙකුට සල්ලි තියෙන්නත් පුළුවන්, තැනක් හම්බ වෙන්නත් පුළුවන්. නමුත් එයාට ඒකට ඇටෙන්ඩ් වෙන්න එහෙම නැත්නම් සහභාගී වෙන්න බැරි නම් ඒ කියන්නේ එයා කරන ජොබ් එකත් එක්ක එහෙම නැත්නම් එයා කරන වැඩත් එක්ක එයාට ඒ පාඨමාලාවට සහභාගී වෙන්න වෙලාවක් නැත්නම් ඒ මොන දේ තිබුණත් වැඩක් වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි අපි තීරණය කළේ YouTube channel එක හරහා මෙහෙම කෝස් එකක් අරගෙන එන්න. මේක සම්පූර්ණ වෙබ් ඩෙවලොප්මන්ට් කෝස් එකක්. මේකෙදී අපි front end development සහ back end development කියන දෙකම කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම databases ගැනත් කතා කරනවා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න ඕන. එහෙම නැති වුණොත් මේක ඔයගොල්ලන්ට අතහැරෙයි. අපි අපේ YouTube channel එකට දාන හැම වීඩියෝ එකක්ම බලන්න. තේරුම් නැත්නම් comment section එකේ comment එකක් දාලා අහන්න මොකද්ද මේ කියලා. අපිට පුළුවන් ඔයගොල්ලන්ට solutions අරගෙන එන්න. ඒ නිසා මේක මුලින් ඉඳන්ම පටන් ගන්නවා. දිගටම එකතු වෙලා ඉන්න. තවත් ඔයගොල්ලෝ වගේ වෙබ් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්න කැමති අය ඇති. ඒගොල්ලන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. හරි. මුලින්ම අපි බලමු මොකක්ද මේ වෙබ් ඩෙවලොප්මන්ට් කියලා කියන්නේ කියලා. මෙහෙම මෙතන මගේ අදහස කියනකට වඩා හොඳයි මෙන්න මේ විකිපීඩියා පේජ් එකට ගිහිල්ලා අපි බැලුවම මොකක්ද මේ වෙබ් ඩෙවලොප්මන්ට් කියලා කියන්නේ කියලා. මේගොල්ලෝ කියලා තියෙනවා මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට කියව ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා තව අදහස් ගන්න පුළුවන්. මොකක්ද මේ වෙබ් ඩෙවලොප්මන්ට් කියන්නේ කියලා. එතනින් ඔයගොල්ලන්ට හිතා ගන්න පුළුවන් මොකක්ද මේ වෙබ් ඩෙවලොප්මන්ට්, මේකේ තියෙන පරාසය මොකක්ද, මේක ඉගෙන ගත්තාම අපිට කරන්න පුළුවන් ජොබ් මොනවද, අන්න ඒ වගේ. තව තියෙනවා මම ඔයගොල්ලන්ට පෙන්නන්න මෙන්න මේ ඇඩ්වාන්ටේජස් මොනවද මෙන්න මේ වෙබ් ඩෙවලොප්මන්ට් ඉගෙන ගත්තාම තියෙන කියලා. මේ මෙන්න මෙතන තියෙනවා 8ක්. 8 benefits of being a web developer. ඒ කියන්නේ ඔයගොල්ලෝ හරියට මේ කෝස් එක කරගෙන හරියට ප්‍රැක්ටිස් කරගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් වෙබ් ඩෙවලොපර් කෙනෙක් වෙන්න. ඔයා වෙබ් ඩෙවලොපර් කෙනෙක් වුණාම ඔයාට තියෙන වාසි තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වෙබ් ඩෙවලොප්මන්ට් වලට ජොබ් එහෙම නැත්නම් රැකියා අවස්ථා ඕන තරම් තියෙනවා.
ඒ වගේම තමයි මේකට ගෙවන ගාණත් ඉතාමත්ම වැඩි. සාමාන්‍ය ජොබ් එකක් කරන කෙනෙක්ට වඩා ඔයාලට ලොකු ගාණක් ගෙවනවා ඒ ආයතනයේ. හැබැයි මේ කියන හැමදේම ලැබෙන්නේ ඔයගොල්ලෝ හරියට මේ කෝස් එක කරගෙන හරියට ප්‍රැක්ටිස් කරගෙන වෙබ් ඩෙවලොපර් කෙනෙක් බවට පත් වුණොත් විතරයි. එහෙම නැතුව මේ කෝස් එක කරා කියලා ඔයගොල්ලන්ට මේ කියන දේවල් ලැබෙන්නේ නැහැ. ඒ නිසා ඒක මතක තියාගන්න. මේ කෝස් එකේ හැම වීඩියෝ එකකින්ම කරන දේ ඔයගොල්ලෝ තනියම ප්‍රැක්ටිස් කරලා ඔයගොල්ලන්ට කොන්ෆිඩන්ස් එකක් හදාගන්න ඕන. හරි මෙතන තියෙනවා 8ක් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේකේ ඉතා වැදගත් දෙයක් තියෙනවා. මේකේ තමයි මේ ඉන්ඩිපෙන්ඩන්ට්. ඒ කියන්නේ ඔයාට තනියම වැඩ කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවත් ඇති සමහරට වෙබ්සයිට්ස් තියෙනවා. මම උදාහරණයක් කියනවා. fiverr.com කියලා කියන්නේ අන්න ඒ වගේ ඉන්ඩිපෙන්ඩන්ට්ලි වැඩ කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. එතනදී බොස් ඔයාට පුළුවන් වැඩ කරන්න. එහෙම නැත්නම් මෙහෙම කරන්නත් පුළුවන්. ඔයාට තනියම ඔයාගේ වෙබ්සයිට් එකක් හදලා ඒකේ ඔයාට දාන්න පුළුවන්. මම මෙහෙමයි වෙබ් ඩෙවලොප් කරනවා මෙහෙමයි කියලා ඔයාට ඕඩර්ස් බාර ගන්න පුළුවන්. එතනදී ඔයා තමයි බොස්. අන්න ඒ විදිහට. මේකෙදි හොයන්න පුළුවන් සල්ලි එහෙම නැත්නම් මුදල් ඕන තරම් හොයන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ජොබ් එක කරන්න ඔෆිස් එකක් එහෙම ඕන වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාට ඕන තැනක ඉඳන් කම්පියුටරේ තියෙනවා නම් ඔයාගේ ඕන කරන අනිත් උපාංග ටික රවුටරේ එහෙම ඕන ටික තියෙනවා නම් කීබෝඩ් රවුටර් මවුස් ඔය ටික තියෙනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ වෙබ් ඩෙවලොපර් ගේ රෝල් එක එහෙම නැත්නම් එයාගේ ජොබ් එක කරන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලෝ කියවන්න මොකක්ද මේ වෙබ් ඩෙවලොප්මන්ට් මේක කරලා ඔයාට මොකක් හරි වැඩක් තියෙයිද කියවලා බලන්න. එහෙම වැඩක් තියෙයි කියලා හිතනවා නම් මේ කෝස් එකත් එක්ක එකතු වෙන්න දිගටම ඔයාට හිතනවා නම් මේවා මට හරියන්නේ නැහැ කියලා ඔයා මේක අතහැරලා දාන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. මේකට මුලින්ම කියන්න ඕන අපි දෙයක් ඉගෙන ගන්න නම් අපිට කැමැත්ත තියෙන්න ඕන. එහෙම නැතුව අපිට කිසි දෙයක් ඉගෙන ගන්න බෑ. කාටවත් බලෙන් අපිට මුකුත් ඉගෙන ගන්න බෑ. ඔයා අකමැත්තෙන් මේ වීඩියෝ බැලුවා කියලා ඔයාට කිසි දෙයක් ඉගෙන ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා මුලින්ම කැමැත්තක් ඇති කරගන්න. ඒ වගේ තමයි මේ අපි ඉදිරියේදී අරගෙන යන වීඩියෝ වල අපි කතා කරන කමාන්ඩ්ස් එහෙම නැත්නම් HTML ගත්තාම HTML tags තියෙනවා. ඒ tags ඔයාට මතක හිටින්න නැත්නම් ඔයා නෝට්බුක් එකක් අරගෙන ලියා ගන්න. මෙන්න මේ tag එක මොකක්ද? මෙන්න මේ tag එකේ මොකක්ද වෙන්නේ? මේ tag එක අපි පාවිච්චි කරන මොන වෙලාවෙද? අන්න ඒ වගේ. මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා මම කියපු එක. මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. තව කියන්න ඕන මේ අපේ සිලබස් එකත් මම දාලා තියෙනවා අපේ වෙබ්සයිට් එකේ www.optivindevelopers.com කියන වෙබ්සයිට් එකේ ඩවුන්ලෝඩ්ස් වලට ගියාම ඔයගොල්ලන්ට පුළුවන් සිලබස් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේකට ඔයගොල්ලෝ account එක රෙජිස්ටර් වෙන්න ඕන. රෙජිස්ටර් වෙලා තමයි ඩවුන්ලෝඩ් කරන්න. එහෙම නැතුනොත් ඩවුන්ලෝඩ් කරන්න බැරි වෙයි. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ අපේ සිලබස් එක කියවලා මේකේ මොනවද අන්තර්ගත වෙන්නේ. මෙහෙමයි මේ වීඩියෝ අපි අරගෙන ඉන්න බලාපොරොත්තු වෙනවා. සතිපතා ගේන්න බලාපොරොත්තු වෙනවා. ටිකක් දිගයි වෙයි. මොකද මේ කෝස් එකේ සිලබස් එක ගොඩක් වැඩි. මන්ට ඉවර කරගත්තොත් තමයි අපි හැමෝටම හොඳ. මොකද ඔයගොල්ලන්ට විශේෂයෙන්ම ඔයගොල්ලන්ට මේක ඉක්මනින් ඉවර කරගත්තොත් තමයි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ goals එහෙම නැත්නම් achievement එකට යන්න පුළුවන් වෙන්නේ. මම හිතනවා මේ එකතු වෙලා ඉන්න කට්ටිය මේක ඉගෙන ගන්න කැමති අය කියලා ඔයගොල්ලන්ව නැවතත් මම පිළිගන්නවා. ඒ වගේම මතක් කරනවා හැමදාම අපිත් එක්ක එකතු වෙලා ඉන්න මේ කෝස් එක ඉවර වෙනකම්ම අපි ඉදිරියේදීත් තවත් කෝස් එහෙම නැත්නම් පාඨමාලා ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. මේ වෙබ් ඩෙවලොප්මන්ට් වගේ ඇප්ලිකේෂන් ඩෙවලොප්මන්ට් වගේ Python වගේ මොබයිල් ඇප්ලිකේෂන් ඩෙවලොප්මන්ට් වගේ ගේන්න බලාපොරොත්තු ඉන්නවා. බලමු අපි මොන වේද කියලා. ඔයගොල්ලන්ට කියවලා බලන්න පුළුවන්. දැන් අද මම කියපු ටික මේ තියෙනවා මේ කමියුනිටි සපෝට්. තව වැදගත් එකක් තමයි මේ කමියුනිටි සපෝට් කියන එක. ඒ කියන්නේ මේකට ඕන තරම් සපෝට් කරන කට්ටිය ඉන්නවා. ඔන්ලයින් ඕන තරම් ඉන්නවා. ඒ නිසා බය නැතුව අපිට ඕන දෙයක් කරන්න පුළුවන්. ඕන දෙයකට සොලියුෂන්ස් මෙන්න මේ වෙබ්සයිට් එකේම මේ වර්ල්ඩ් වයිඩ් වෙබ් වලම තියෙනවා. ඉන්ටර්නෙට් වලම තියෙනවා. ඒ නිසායි මේක ලේසි ඉගෙන ගන්න. ඒ නිසා තමයි කියන්නේ උමනාව තියෙනවා. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතකල් ඔයගොල්ලන් සියලු දෙනාටම ජය.